මේ අවස්ථාවේදී අපිට දැනගන්නට ලැබුණා ලංකා විදුලි බල මණ්ඩලයට සම්බන්ධ ව්‍යාපෘතියක් සඳහා මෙම තෙත්බිම් කලාපයෙන් ඉදම් අක්කර 100ක් නැවත වරක් වැලි වලින් ගොඩ කිරීමේ ව්‍යාපෘතියකට සංවිධානය වෙමින් පවතිනවා කියලා මේ පිළිබඳව අධ්‍යයන වාර්තාවක් සකස් කරලා පොර රහසෙම ඒ වාර්තාව ඊයේ පෙරේදා සාකච්ඡා කරන්නට ඒක අධ්‍යයනය කරන්නට බැරි වෙලාවක් වෙන මේ කොවිඩ් වසංගත සංචරණ සීමා පැනවී ඇති වෙලාවක ඒ වාර්තාව මුද්‍රණය කරලා ඒක ප්‍රසිද්ධ කරලා ඒ වාර්තාවට ජනතාවගේ අදහස් සුදහස් සිල්ලලා තියෙනවා. හැබැයි ඒ වාර්තාව සඳහා දීලා තියෙන කාල සීමාව දවස් 30යි. දවස් 30ක් ඇතුළත අපේ විරෝධතාවය හෝ අපේ අදහස් සුදහස් ප්‍රකාශ නොකළොත් එම ව්‍යාපෘතිය ජනතාව අනුමත කළාසේ ගණන් ගැනෙන ව්‍යාපෘතියක් බවට පත් වෙනවා. ඉතින් මේ ආද්‍යන වාර්තාව කියවා බැලුවම අපිට විශාල ප්‍රශ්නාර්ථ රාශියක් අපේ හිත ඇතුළට ආවා. ඒ නිසා මේ LNG බලාගාරයට අක්කර 100ක් මුතුරාජවෙල බෆර් සෝන් එකෙන්. ඒ කියන්නේ මුතුරාජවෙල එදා ඉඳන් වෙන් කරලා තිබුණා කලාප හතරකට. එක කලාපයක් තමයි මීගමු කලපුව. ඒක ස්වභාවික පද්ධතියක්. දෙවෙනි කලාපය තමයි මීගමු කලපුව ආශ්‍රිතව තියෙන ඉඩම් ප්‍රමාණය එය සංරක්ෂිත කලාපයක් ලෙස ප්‍රකාශයට පත් කරලා තිබුණා. ඊළඟට ඒ කලාපයට පසුව බෆර් සෝන් එකක්. ඒ කියන්නේ ඒ සංරක්ෂිත කලාපය ආරක්ෂා කිරීම සඳහා ඒ තියෙන තත්වයෙන්ම ආරක්ෂා විය යුතු බෆර් සෝන් එකක් ගොඩ කිරීම ආදිය නොකරන්නට වෙන් කරලා තියෙන බෆර් සෝන් එකක් හැටියට ප්‍රකාශයට පත් කරලා තිබුණා. එතනින් එහාට හැඳල පැත්තට වෙන්න තවත් එක ප්‍රදේශයක් සංවර්ධනය කළ හැකි විවිධ ව්‍යාපෘති සඳහා සංවර්ධනය කළ හැකි ප්‍රදේශයක් ලෙස ප්‍රකාශයට පත් කරලා තිබුණා. ඒ සංවර්ධනය කළ හැකි ප්‍රදේශය තුල තමයි මේට අවුරුදු 40කට පමණ කලින් පළමෙනි වරට මූදේ වැලි අරගෙන ව්‍යාපෘතියකින් අක්කර 400ක් පමණ ප්‍රමාණයක් ගොඩ කරන්නට ආණ්ඩුව කටයුතු කළේ එදා හිටපු ආණ්ඩුව. ඒ වෙලාවේ අපි අපේ විරෝධතාවය ප්‍රකාශ කළත් එය ගණන් ගන්න නැතුව ඒ ආණ්ඩුව ඒ කටයුත්ත කළා. ඊට පස්සේ ක්‍රමක්‍රමයෙන් මේ ප්‍රදේශය තුළ විවිධ ආකාරයේ ඉඩම් පිරවීම් කටයුතු සිද්ධ වුණා. අන්තිමටම කොළඹ නගරයේ කැලිකසල මෙම කලාපය තුළම ප්‍රදේශයකට බැහැර කරන්නට කටයුතු කළා. ඒකත් රජය විවිධ රජයන් බලහත්කාරයෙන් වගේ ජනතාවගේ කැමැත්තට විරුද්ධව තමයි ඒ දේ කළේ. දැන් ඒ කලාපය අමතක කරලා දාලා බෆර් සෝන් කියන ඊළඟ කලාපය එයින් අක්කර 100ක් ගොඩ කරන්නට මේ ඉදම් සංවර්ධන කරන ඒ සංස්ථාවට බාර දීලා තියෙනවා. මේ අධ්‍යයන වාර්තාව අපි පිළිගත්තොත් ඒ අක්කර 100 ගොඩ කරන එක කරනවා. ඉතින් මේකෙදී අපිට මතක් වෙනවා දැන් මාසයකට පමණ කලින් සිදුවෙච්ච මහා ගංවතුර තත්ත්වය තුල බෆර් සෝන් එක විතරක් නෙමෙයි අනිකුත් සංරක්ෂිත ප්‍රදේශත් සියල්ලම වගේ ජලයෙන් යට වුණා. යට වෙලා මිනිසුන් බොහෝ දෙනෙකුට පවුල් 3-4000කට පමණ ප්‍රමාණයකට උන් හිටි තැන් නැති වුණා. නැති වෙලා ඒ ප්‍රදේශයේ ඉන්න අයට ආහාර පාන සපයන්නට අපිට සිද්ධ වුණා. අපේ පියතුමන්ලා ආහාර පාන සැපෙව්වා. මොකද ඒගොල්ලන්ට ඒගොල්ලන්ගේ ගෙවල් වලට යන්න බැරි තත්ත්වයක් ඒ වතුරෙන් නැති වුණා. මේ
ගං වතුර ඇති උනේ මේ අර අක්කර 100 පුරවන්නට කලින් දැන් මේ අක්කර 100 පිරෙව්වොත් මේ ගං වතුර తత్వය ඊටත් වඩා භයානක විපාක ගෙන දෙන తత్వයක් බවට පත් වෙනවා ඒ නිසා මේ කාරණාව පදනම් කරගෙන තවත් විවිධ කාරණා මේ ව්‍යාපෘතියට අපි විරුද්ධ වෙනවා දැන් වර්තමාන වෙනකම්ම රජයේ ඊළඟ නිලධාරීන්ට බලධාරීන්ට මේ සම්බන්ධයෙන් දැනින් ප්‍රචාර කරලා දෙනවා මේ මාධ්‍ය හරහා නමුත් අද වෙනකම් මෙන්නේ විකල්පයකට මේකට වෙන්නේ ඒ කාලයකට මේක නවතිනවා ඊට පස්සේ ආයි රස්නේ අරනවාට පස්සේ මේ කාලෙ උඩ එනවා දැන් මේ ඉගෙන කාලෙට පුදුමා ඉදිරියට ඇවිල්ලා මේ සම්බන්ධයෙන් කතා කරනවා මේව නැතුව වෙන විකල්ප ක්‍රමවේදයක් නැතුම වේද මේ පරිසර සුරකින් සම්බන්ධයි මොකක් සම්බන්ධද දැන් මුද්‍රාජනන ප්‍රශ්නේ සම්බන්ධයි නැති අපි අපිට තියෙන්නේ අපි අපි දකිනවා මේකෙන් මේ මුතුරාජ වේල පද්ධතියෙන් ජන ජීවිතේ ආරක්ෂා වෙලා තියෙන ආකාරය සහ මේ ස්වභාව సౌందර්යය ආරක්ෂා වෙලා තියෙන ආකාරය මේක විනාශ වෙනවා මේ ව්‍යාපෘති මේ විදියට සංවිධානය කිරීම තුලින් ඉතින් එහෙමනම් ඇයි මේ බෆර් සෝන් එකෙන් අක්කර 100ක් පුරවන්න හදන්නේ මේ බෆර් සෝන් එක කියන්නේ संरक्षित प्रदेश आरक्षा सदा वेकर्ला प्रदेश भूमि प्रदेश ये भूमि प्रदेश अतगाहांडे कली एकतरा प्रमाणेक भूमि प्रदेश मुतुरादवलीन गुडकिन तिबेनवा दैंग वे कुणु पुरोनवा एव ये प्रदेश सांगवर्धने करांड इडदीलतीन इतर ऐ मे बफर जोन के मे मुका प्रेरक कलापे प्रेरक कलापेट अतुलवेन्नी ऐ ඒ නිසා අපි කියන්නේ කරුණා කරලා ඔයගොල්ලන්ගේ ව්‍යාපෘති අනිත් එක මේ විකල්ප යෝජනා නැති නිසා අපි කියන්නේ රටේ තවත් ඇඟවල මේ ව්‍යාපෘතිය හරි ගසන්න පුළුවන් නේ. ඇයි මේ ජනාකීර්ණ ප්‍රදේශයක් තෝරගත්තේ? මේකෙදි යම් කිසි ගෑස් ලීක් එකක් හරි පිපිරීමක් හරි ගින්නක් හරි මේ බලාගාරය තුල සිදු වුණොත් ඒ මුළු ප්‍රදේශයම ජනාකීර්ණ ප්‍රදේශයකට විශාල හානියක් සිද්ධ වෙනවා. මේවා ගණන් බලලා තියෙනවද ඒ නිසා කරුණා කරලා මේ මෝඩ වැඩ කරන්න එපා මේක සංවර්ධනය නෙමෙයි අන්න ඒකයි මම කියන්නේ The News Reporter වාරණයෙන් තොර අපක්ෂපාති වාර්තාකරණය